ඔන්න බලන්න ලංකාවේ කුරුණෑගල කොළඹ බස් එකක් මේ තියෙන්නේ. ආ නතර කරා නේද? ඔව් ඔන්න බලන්න මේ මම මේ ළඟදී දැක්කා මොකක් හරි නම්බරයක් දාලා තියෙනවා මේ අධික දුම් පිටවන වාහන වලින් මේ දැනුම් දෙන්න පුළුවන් එකක්. ඉතින් මෙන්න බලන්න මේ CTB bus එක ඩිපෝ නම් පේන්නේ නම වැగిලා තියෙන්නේ. අන්න දැක්කා. ඇත්තටම ඩිපෝ එක නම නම් පේන්නේ මේ නැත්තම් මට ඩිපෝවත් එක්කම ඔයාලට කියලා දාන්න පුළුවන්. දැන් අපි මේක පිටිපස්සෙන් ආවේ ඇත්තටම අබේපුස්ස වගේ ඉඳන් දැන් ඉන්නේ පොතුහැර ටවුන් එකේ මේ අධික විදිහට මේකෙන් දුම් පිට වෙනවා. අධිකවම කියලා කියන්නේ සාමාන්‍ය කළු දුම දානවා පාර පේන්න නැති වෙන්න. අර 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 බලන්න අර අර දැක්කද? කොච්චර අවහිරතාවයක්ද පරිසර දූෂණයක් වෙන්නේ කියලා. ඇත්තටම ඉතින් ශ්‍රී ලංකාව දියුණු වෙනවා තමයි අපිත් කැමති ඒකට. නමුත් මෙන්න මේ වගේ දේවල් නිවැරදි කරගන්න ඕනේ. මං ළඟින් බස් එක පෙන්නන්න මං ඔන්න. ඩිපෝව තිබ්බොත් බලමු. ඩිපෝවක් නම් ගහලා නෑ. ඉතින් ඒ වගේ දේවල් හදාගන්න එක තමයි ඉතින් මේ රටේ යුතුකම ඉස්සරහට යනවා නම්.